Hi guys, කොහොමද ඔයාලට? ඔන්න මම මේ පාර ගෙනාව ලස්සනම ලස්සන කියුට්ම කියුට් අයිටම් ටිකක් බලන්නකෝ ඒවායේ ලස්සන කොහොමද කියලා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක සේව් කරලා තියාගන්න, මොකද ඔයාලටත් වැදගත් වෙයි කියලා හිතනවා නම්. මේක අපි අපේ ෂේන්‍ය බබාට හදාගත්තේ. ෂේන්‍ය බබා අලුත් ස්කූල් එකකට යන නිසා ඒක එයාගේ යාළුවන්ටයි ටීචර්ස්ලටයි දෙන්න කියලා තමයි මෙන්න මේ අයිටම් ටික හදාගත්තේ, ගිෆ්ට් එකක් වගේ දෙන්න. ඔයාලටත් පුළුවන් මේ වගේ හදාගන්න. ඕම් හෑන්ඩ් ක්‍රාෆ්ට් කියන පේජ් එකෙන් මං මේ පේජ් එක ඔයාලට මෙන්ෂන් කරන්නම් නම්බර් එකත් එක්ක. මේ අයිටම් විතරක් නෙමෙයි, මේ වගේ ලස්සන අයිටම් ගොඩාරියක් මෙයාලා ළඟ තියෙනවා මැග්නට් විදියට. ඔයාලට හරිම ලස්සන ෆිනිෂින් එකක් එක්ක තියෙන්නේ. ඔයාලටත් පර්චේස් කරගන්න පුළුවන් ෂොප් එකකට ඕන නම් හෝල්සේල්ස් ගන්නත් පුළුවන්, නැත්තම් එක එක පීසස් ගන්නත් පුළුවන්. හරිම ලස්සනයි, යුනික් විදියට ඒගොල්ලන් ඒ නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට ටීචර්ස් ඩේ එකට, චිල්ඩ්‍රන්ස් ඩේ එකට, ඒ වගේ විශේෂ අවස්ථාවලටත් මෙයාලගෙන් මේ වගේ දේවල් පර්චේස් කරගන්න හැකියාවක් තියෙනවා. මං ඔයාලට ඩීටේල්ස් දාලා තියන්නම්. එහෙනම් අලුත් වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම බයි..